Hello friends, welcome to SENU. මං ඉතින් මේ විදිහට chill එකේ ෆෝන් එක බල ඉන්නකොට මං දැක්කා මෙන්න මේ පාන් පීට්සා එක. මේ දවස්වල ඉතින් පීට්සා ගණන්නේ පාන් වලින් හරි කවන්නේ පීට්සා නන් නේද? අම්මේ බබා කියලා යන්නේ SGI-වත් මේකට ඉන්වෝල් කරගන්න. අයියානේ අපි විතරක් මාස් වෙන්න ඕනේ නෑනේ නේද? මම සබ්ස්ක්‍රයිබ් කරන්න. සබ්ස්ක්‍රයිබ් නෙමෙයි මෙන්න එක හදන්න යන්න. වීඩියෝ හදලා මටත් එක්ක ගන්න නේද? එහෙම බෑනෝ. අපි දෙන්නගේ තියෙන පෑනිගන් ලව් ගෝල් එක. නෑ මේකක් තියෙනවා එන්නකෝ. ඔක නවත්තන්නකෝ. එන්නකෝ. හොඳ ආවයා. Good boy. Baba. Ara ටික කපලා දෙන්නකෝ. යා කපලා දෙන්න. මම ඔක්කොම ඔයාලට arrange කරලා තියෙන්නේ. ඔයාලට තියෙන්නේ කපාගෙන යන්නානේ. මම හිතුවා අතන මා වැඩ කරන මාව නැගිට්ටෝල බලහත්කාරයෙක්ට ඇදගෙන ඉන්න මට මේක වෙයි. මුලින් කැමරාව අල්ල ගන්න දුන්න දැන් උයන් නැත්තලාද? නෑ මේක අපේ දෙන්නගේ ආදරය දන්නේ නැද්ද නිකන් මෙව්ව වෙන්න තමයි මේක මං ඔයාට කියලා කප්පව ගන්න නැතුව වෙන එකක් නෙවෙයි. හොඳ ලාවයා. මේක ඇට ටික අයින් කරන්න ඕනේ. මේ දෙකටම කපලා දාන්න. ඔව් දෙකටම කපන්න. ඇට අයින් කරා. ඇට තිබ්බාම දියාවුරු ගතියක් වගේ එනවා. අපි පාන්නේ දාන්නේ. අර පායක පෙඟිලා ඕ එහෙම වෙනවා. ඒ හින්දා ඒකේ ඇට ටික අයින් කර ගන්නවා. ඒ වගේ අයින් කර ගන්න ඕනේ. අර වයසක බෙල්ප් එකේ ඇට ටික අයින් කරගන්න. මේව නොදායි මොකද හරි දැන් මේක දැන් දෙකට කපලා ඒක හරහට කපාගෙන යන්න ටිකක් ලොකු කෑලි. හරි. ඒක දැන් සාමාන්‍ය අපතයක් කියලා එකක් තියෙනවා. තරහාරියනේ. නැට්ට කොහොමද කපන්නේ? ඇටෙත් එක්කම පලා ගත්තා නම් තමයි හොඳ. නැට්ටත් දෙකට මැදින්ම තමයි කපන්නේ. නැට්ටත් එක්ක කැපෙන්නේ. ඔය හොඳටම වයසට ගිහිල්ලා. බොක මේක ගා. කපන්න. හා. මේක තමයි නෑ කරන්නේ. ඒකනේ සර ගැජට් එක. ඒක තමයි මේකෙම සර. හැම මිරිස් කඩලම ඔය වගේ එකක් තියෙනවා. ඒක අයින් කරාම සර නෑ මිරිස් කඩල ලොකු. අර ඇට හැපෙදි තමයි සර දෙන්නේ. ඒක තමයි පර්ෆෙක්ට්. අත බලාගෙන. ඊවත් ඒ කෑම හදන එක පැත්තක තියලා යන්න එනවා යාර වේද දාන්න. මේ වැඩි යන්න? නෑ ඔය තියෙන දාන්න රායි. ඔව්. නෙමෙයි මම බාගේ කපන්න කිව්වේ කමන්නේ. දැන් ඔකේ අර මැද මෙන්න මේ කෑල්ල කපන්න ඕනේ මේ කෑල්ල. අයින් කරලා දාන්න. සමහර අය කියනවා ඔය කෑල්ල කෑවම බඩ අමාරුව හැදෙනවා. ඔයා ලුණු කන්න ළමෙන් නෙමෙයිනේ. මම ලුණු මේ තෙල් දෙමිලා හොඳයි. නිකන් අමුවෙන් මේක ගොඩ අමුවට වගේ නේ දෙන්නේ හින්දා වුන්නේ. මං කොච්චි කපන්නම් ආයෙත්. මරන් හොදන අලුත් ක්‍රමයේ. තදා දෙන්නම් පවුනියෝ. කැලි What kan?
හිමීට පොඩි කටක් කන්න කිව්වේ මේ. අපි ඒ වලම් පෙරලගෙන කෑවේ මං හදපු චිකන් පේස්ට් එක. ඔයාලට පුළුවන් ඒක රසට, සැරට ඕනි විදිහට හදාගන්න. දැන් ඉතින් තියෙන්නේ පීසා එක හදාගන්න. මම මෙහෙම පාම් පෙත්තට සෝස් ගාලා මං හදාගත්ත මෙන්න මේ චිකන් පේස්ට් එක. මේක ඉතින් ටිකක් සැරේ මම කොච්චි දාලා සැරට ටිකක් හැදුවා. ඊට පස්සේ මම මේ චිකන් එකට උඩින් මං නෙමෙයි SGI කපාගත්ත මෙන්න මේ බෙල් පෙපර් ටිකක් උඩින් දානවා. ඒ විතරක් නෙමෙයි තක්කාලි ලූණු අර හීනියට කපාගත්ත කොච්චි ඔය ටික උඩින් දාලා පස්සේ මෙන්න මේ විදියට මොසරෙලා චීස් ටිකකුත් උඩින් දැම්මම වල්ලා හරි දැන් තියෙන්නේ මේක අපි කුක් කරගන්න ප්‍රොසෙස් එක. මම මේක හැදුවේ ලිපේ. අපිට පුළුවන් තාච්චියට හරි පෑන් එකට හරි මොකකට හරි තෙල් ටිකක් දාලා ඒක රත් වුණාන් පස්සේ මේ විදියට අපි හපාගත්ත නෙමෙයි. මේ විදියට අපි හදාගත්ත පීට්සා එක දාලා වහන්න තියෙන්නේ. මේ තියෙන්නේ පීට්සා එක රෙඩිද කියලා අපි බලපු එක්තරා සුන්දර මොහොතක්. ඒ තරමට ඉවසිල්ලක් නැහැ ඉතින්. චීස් ටික හොඳට මෙල්ට් වෙනකන් අඩු ගින්දරේ රත් කරගන්න. ටඩා! මේ තියෙන්නේ අපි හදපු ෆස්ට් පීට්සා එක. කොහොමද ඒක ලස්සන? අන්න දෙමි. හරි. හරි. හරිනේ? ඔය කොහෙන්ද මේ පැත්තේ යන්නේ? ආයෙ නම් කරකි. හරි. ඔන්න අපි දැන් අපේ පළවෙනි බ්‍රෙඩ් පීට්සා එක හදලා ඉවරයි. තරා! ඒක ලස්සනට තියෙනවා. අර චීස් එකෙන් තමයි ඒක පෙනුවෙන්නේ. ඔව්. ඒක රහ කොහොමද දන්නේ නැහැ අපිට ලුණු දැම්මද කියලා මතක නැහැ. oops. ලුණු ඇති කියලා හිතුවා. දැම්ම ලුණු දැම්මේ. ඔව් අරකට දැම්ම මේක ලුණු දාන්නේ නැද්ද දන්නේ නැහැ මේ. ඇති මේක. නැද්ද ඇති. අපි ලුණු සීනි කොහමද අඩු වෙන්නේ අඩුවෙන් ගන්න. හරි. දැන් මේ ෆස්ට් පීට්සා එක අපි දෙන්නම මේ කන්න පොඩි කම්පිටිෂන් එකක් කරන් තමයි හදාන්නේ. පොඩි ගේම් එකක්. වන් දැකලා ඇති. කන්න දෙන්නේ නැහැ මේක. ඒක මොන ගේම් එකද? කන්න දෙන්නේ. ඉන්ටර්නෙට් එකේ යාලා නැගලා තියෙනවනේ මේ බොටල් එක ෆ්ලිප් කරලා. අතමොද ගන්න. ඉන්ටර්නෙට් එකේ තියෙනවා අතමොද ගන්න. නෑ. අතමොද ගන්න නෙමෙයි දැන්. මේක කන්න අර තියෙන ඉන්ටර්නෙට් එකේ බොටල් එක ෆ්ලිප් කරලා ෆ්ලිප් වෙන කෙනා බයිට් එක ගන්න. ෆ්ලිප් වෙනවනේ කොහොමද? ඔව්. කෙලින් හිටින කෙනා. කෙලින් මෙහෙම නෑ හිටින්නේ. හරියට ටක්. ඊට කෙනා තමයි බයිට් එක ගන්න නෝට් පැඩ් ලියන්නේ. එකක් මෙහෙම කරොත් එකපාරක් අතහැරි. ඔව් අපි රොක් පේපර් සීසර් වලින් දාලා ෆස්ට් මේක පිටිට තෝරන්න නේද? ෆස්ට් ලු. Okay. Rock, paper, scissors. Man. 3, 2, 1. Mau pendek. Berapa nggak? Kanan. Kanan. Oh kanan. Oi. Ini itu. Aneh. Ini. Dana. Kembali ke mantong nih, shit. Nice. Right. Agak मैं फ्लिप को ना अत्तर मुझे दिया Ito pizza kaya kayo. Tama ba yung chicken? Saka mo? apa lu chicken dulu Oo. Kasi wala na kapunan na nila. दाना Kaya kaya maaari yung mga nila. दाना पहला itu तो कानू मारेगा Muna daw ito kada tigre. हाँ Samahan mo. Ito ko rin samahan naman ni Kevin. Hindi kasi sabi nga yun. मैं खाना ना पे Martin, hindi. Sa kanan pa. no
Gimana? Kira? Video kita kan nanti? Ini oh, ada lagi kan ada. Apa video ke kali? Mereka ada media awal dalam komputer budget කියලා හිතුවා budget ම නැහැනේ. ඔය චීස් එක ටිකක් ගණන් කොහොමද අපිට? මොසරෙලා චීස් එක. මේක රුපියල් 900ක් විතර වුණා. ඔව්. මේක මොසරෙලා ටිකක් 900ක් විතර වුණා. ඒත් ඉතින් අර චීස් අපි කැවෙනවානේ. මං අර අපි වෙනදා කන චීස් එක කපා හැරලා ඊට පස්සේ මේකට තව ටිකක් සල්ලි ටිකක් වැඩිපුර දාලා තමයි මේක ගත්තේ. මේකට ඔයාමි මේකට මෙන්න මේවත් ඕනේ ඉතින් දුවගෙන යනවා එක හරි දැන් අපි සාමාන්‍යයෙන් අපි මේවා බොන්නේ නැහැ කෝක් එහෙම බොන්නේ නැහැ මේ වගේ ස්පෙෂල් දෙයක් කෑවොත් විතරයි බොන්නේ නේ ඔයාලා බොන්නේ බා නේ බෙදා දාලා දුන්නේ නැහැ නේ තව එකක් අර සීනි අඩු කරා මෙයා දැන් සීනි අඩු කරලා තියෙන තේ කරත් සීනි බොහොම ස්වල්පයි දාලා තියෙන ඒක හොඳ පුරුදු ඉතින් හොඳ දෙයක් ෂෙයා කරගන්න ඕන නිසායි වීඩියෝ එකකින් කියන්නේ ඔයාලත් පුළුවන් තරම් ඉතින් වයසට ගියාට පස්සේ අපි අයියෝ අර වැරදිලා මේක හැදලා කියනකට වඩා දැම්මම try කරලා නේ ඔව් දැම්මම try කරලා ටිකක් සීනි ලුණු අපි තාම නැහැ නේ ලුණු කොහොමද අපි ලොකුවට කැවෙන්නේ නැහැ එහෙනම් සීනි ලුණු පිටි කියවනේ මේ බ්‍රෙඩ් එකම අයිති වෙනවා අපේ අම්මලා කියන්නේ ආව කන්නේ හරි ඉතින් මතක් කරන්න හැමෝටම subscribe කරේ නැත්නම් subscribe කරන්න අපේ SENU channel එකේ content ටිකක් පරක්කු වෙලා ඉන්නේ. මොකද ඒකට ටිකක් වෙහෙස වෙන්න බෑ අපි content එකක් කරන්න. ඇත්ත අපි දැන් එක content එකක් කරන්න දෙන්නගේ මෙයා free වෙන්න ඕනේ ඉස්සෙල්ලා ඊට පස්සේ ඒකට අවශ්‍ය මූලමය මොනවද සම්පාදන ප්‍රතිපාදන කටයුතු ඒවත් අපි පොඩ්ඩක් බලා ගන්න ඕනේ කොහේ හරි මේකත් අපි කපටිකමක් කරේ කොහෙවත් යන්නේ නැතුව මේ ගෙදර ඉතින් අපිට මතක් කරන්න අපේ පරණ වීඩියෝස් බලන්න අපේ challenge එක චුට්ටක් viral වෙලා තියෙනවා noodles කාපු එක thank you බලපු හැමෝම නැත්ද ගොඩක් thank you මේකත් බලන්න මේකත් පොඩි game එකක් වගේ අපි කරා කොහොමද කියලා ඉතින් බලන්න comment එකක් දාලා යන්න එහෙනම් හැමෝටම ජය වේවා බයි අය අපි හදන කෑම එක දැන් හදන එක ආයි හදලා පෙන්නන්න බෑ ඔක්කොම ටික හදලා දෙන්න බෑ